Welcome to ePal channel. eBay selling strategies on the long run. මම කොහොමද කරේ? මම කොහොමද මොකද්ද මගේ ස්ට්‍රැටජි එක? කොහොමද මම සාර්ථක වුණා කියලා හිතනවා සාර්ථක වුණා කියලා තියෙන්නේ? මෙච්චර කාලයකට මේක කොන්ස්ටන්ට් විදිහට කරගෙන යන්නේ. ෆ්ලොප් වෙන්නේ නැතුව. ඉතින් ඒ අත්දැකීම බෙදා ගන්න තමයි මේ වීඩියෝ කරන්නේ. ඊයේ මම මගේ ෆෝන් එක ස්පේස් නැති නිසා ඩිලීට් කරනවා. මගේ පරණ ස්ක්‍රීන්ෂොට්ස් 6ක් හම්බ වෙලා ඒක මම පේජ් එකට දැම්මම පේජ් ගෲප් එකට දැම්මම ගෲප් එකේ ගොඩාක් කට්ටිය ඒක දැකලා ගොඩාක් ඇත්තට මොටිවේට් වෙලා තිබ්බා. ඉතින් මටත් හරි සතුටුයි ඒක දැක්කම ඒ කාලේ මම කොච්චර මහන්සි වෙලා තියෙනවද කියලා දැක්කම ඉතින් ඒක මම ඔයගොල්ලෝ එක බෙදා ගන්න තමයි හිතුවේ. මොකද මම මේකට පෝස්ට් එකකුත් දැම්මා. ඉතින් පෝස්ට් එකෙන් කියනකොට මම කතා කරන්නත් කැමති නිසා මම හිතුවා ඒක මගේ එක්ස්පීරියන්ස් එක තවත් ඔයගොල්ලන්ට බෙදා ගන්න ඕනේ කියලා. එතකොට ඇත්තට මේක අතාරින්න ඕන දෙයක් නෙමෙයි මේක කරන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක ප්‍රැක්ටිකලි මම කරලා පෙන්නලා තියෙන එක. ඉතින් මෙතන ස්ක්‍රීන්ෂොට්ස් වලින් තමයි මම මේක පෙන්නන්නේ. ඉතින් ස්ක්‍රීන්ෂොට් වලින් කෝස් එකකට කෙනෙක්ව අද්දවන්න ස්ක්‍රීන්ෂොට් අපි දැකලා තියෙනවා අනන්තවත්. ඉතින් ඒ වගේ නෙමෙයි මෙතන බලන්න ස්ට්‍රැටජි එක මොකද්ද කොහොමද කරලා තියෙන්නේ කියලා. මෙතන මම මූලිකවම කරේ ඉවසීම කියන එක. ඒක හොඳට ප්‍රගුණ කරලා තියෙන ඉවසීමෙන් කරලා තමයි මේ නම්බර්ස් මම ඇවිල්ලා තියෙන්නේ. මේ 2018 දී මේ වගේ නම්බර්ස් ගන්නවා කියන්නේ හරි චැලෙන්ජින්. මොකද ඒ දවස්වල මේක කරන ප්‍රජාවත් අඩු ඊට අමතරව දැන් මගේ channel එකේ වීඩියෝ 600 ගානක් තියෙන තව channels තියෙනවා ගොඩාක් තියෙනවා අපි හිතමු channel 1000 channel වල 1000ක් තියෙනවා කියලා වීඩියෝස් අද වෙනකොට එතකොට අද පටන් ගන්න කෙනෙක්ට ඒ ඔක්කොම අත ළඟ තියෙනවා ඉතින් ඒ දවස්වල කිසි දෙයක් තිබෙන්නේ නැහැ වැරදි කරපුවව තමයි මේ වීඩියෝස් 600ම තියෙන්නේ ඒ 600 ගානක තියෙන්නේ තවත් ඉදිරියට ඇඩ් වෙයි ඒව ගන්න පන්නරේ වෙච්ච හැටි තමයි මේ වලින් මම කියන්නේ මේ වීඩියෝ එකනොත් කියන්නේ ඉතින් බලන්න how I did it මම කොහොමද කරේ ඉතින් මේක හරියට රිෆර් කරපු කෙනෙක් හරියට ඇනලයිස් කරපු කෙනෙක් මේ ස්ක්‍රීන්ෂොට්ස් 6 ඇතිම හොඳටම ඇති මොකද්ද කරේ කියලා බලන්න මොකද්ද කොහොමද පැටර්න් එක කියලා බලන්න මම ඒක පෙන්නන්නම් ඔය පළවෙනි එක මම පෙබරවාරි 20 2018 කරපු මේකත් එක තියෙනවා. ඒක ඩොලර් 8314.04 මේ ප්‍රොෆිට් නෙමෙයි. කවුරු කියනවා මේ ප්‍රොෆිට් කියලා මේ ප්‍රොෆිට් නෙමෙයි. මේ මොකද අලිගෙන් අපිට නිකන් දෙන්නේ නැහැනේ බඩු. වහන්න දෙන්නේ. ඉතින් මේ දවස්වල මම ඩිරෙක්ට් ෂිප්පින් උත් කරා පොඩ්ඩක්. ඒ ඩිරෙක්ට් ෂිප්පින්ස් වලත් තිබ්බේවා තියෙනවා මෙතන. ඉතින් බලන්න මේකේ ගන්න දේවල් බලන්න. මම හැම වෙලේම ඔයගොල්ලන්ට කියනවා ඔයගොල්ලෝ මතක ඇති. මේක මේ හાર્ඩ්කෝර් මේ කියන්නේ ඉන්ඩෙප්ත් ෆලෝ කරන කෙනෙක් නම් පෙබරවාරි වල ඕඩර්ස් වැඩි. දැන් බලන්න 131ක් තියෙනවා පෙබරවාරි 20 වෙනිදා ඕඩර්ස් මට යවන්න. එකක් තමයි පෙබරවාරි වල ෂිප් මොනවද ෆෙස්ටිවල් එක තියෙන නිසා කොහොමදත් eBay එකෙන් කාලය දෙනවා ෂිප් කරන්න. එතකොට ඒකත් එක හේතුවක්. ඊට අමතරව වැඩි හොඳටම මේ ට්‍රාන්සැක්ෂන්ස්. මොකද ඒ ෂෝට් මන්ත් එක උනාට ගොඩක් වැඩි. ඉතින් බලන්න ඒකේ මගේ 137ක් තියෙනවා. මගේ ඇක්ටිව් ලිස්ටින් 258යි තියෙන්නේ. එකකින් 864ක් මම සෙල් කරලා තියෙනවා. 7ක් කන්සෝල්. 7ක් කන්සෝල් කියන්නේ මගේ ඔප්ෂන්ස්. ඉතින් බලන්න 16ක් තියෙන ඔප්ෂන්ස් සෙල් වෙයි කියලා. ඒ කියන්නේ මට බිඩ්ස් ඇවිල්ලා ඒ වෙනකොට. ඉතින් මේ ස්ක්‍රීන්ෂොට් එක ගන්න දවස් වෙනකොට මට බිඩ්ස් ඇවිල්ලා තියෙනවා. එතකොට අයිටම් සෙල්ලුලත් නැතුව තියෙනවා. ඉතින් බලන්න මගේ හැම එකක්ම හැම දෙයකම මම බලලා තියෙනවා. ඔප්ෂන්ස් වලින් try කරනවා මම. අයිටම් සෙල් වෙන්නේ නැතිව තියෙන ඒවා අයින් කරගෙන තියෙනවා. එතකොට මේකෙදි මම බොහොම ඒ කියන්නේ භාවනාවක් වගේ මේක ඩේලි චෙක් කරනවා. ඩේලි චෙක් කරගෙන ඉතින් ඒ දවස්වල මේ transaction impressions chart වත් bars වත් views bars ඒවා මුකුත් නැහැ. normal අපිට මේ දෙන figures ටික විතරයි තියෙන්නේ. eBay classic view එක විතරයි තිබ්බේ. seller hub එකක් තිබ්බෙත් නැහැ ඒ කාලේ. එතකොට ඒ තියෙන data ටික මම Excel sheet එකට අරගෙන ඒකෙන් තමයි මම ප්‍රයව කරේ මොනවාද වෙන්නේ කියලා. ඉතින් අද වෙනකොට මේ දේවල් පේන්නේ එකයි ඕනේ account එකක් බැලුවොත් ඒ තියෙන පන්නරේ තමයි අරගෙන තියෙන්නේ වෙන magic එකක් නන් නෙමෙයි. ඇත්තටම අත්දැකීම් තමයි එතන තියෙන්නේ. right මේ දෙවෙනි එක මාර්තු 2 වෙනිදා ගත්ත එක. ඉතින් මේකෙදි ලොකු වෙනසක් නැහැ. පේනවා ඇති මේ ඩොලර් 500ක ඩොලර් 600ක විතර වෙනසක් වගේ වැඩි වෙලා තියෙනවා. ඉතින් බලන්න දැන් මේකේ 60 වෙනි දවස කියන්නේ 61 වෙනි දවස වෙනකොට කලින් පළවෙනි දවසේ ඒවා නැති වෙනවා. ඒ කියන්නේ ලූප් එකෙන් ලූප් එකට යන්නේ. එතකොට ඒකට මම each and every day මම perform කරන්න ඕන. මම ටාගට් එකක් දාලා perform කරන්න ඕන. ඉතින් මගේ ටාගට් එක ඇත්තම ඩොලර් 100 තමයි ටාගට් එක ඒ දවස්වල කරපු. ඊට වඩා මම කරලා තියෙනවා මෙතන එක්සැම්පල් එකක් උඩ බැලුවොත් වෙන්නේ. ඉතින් ඒක තමයි මම බලන්නේ. එතකොට බලන්න මගේ active listings උත් මට ලොකු ගොඩක් active listings තිබෙන්නේ නැහැ. මම දැන් මේ වෙනකොට ගොඩාක් කට්ටිය මෙච්චර active තියෙනවා, අච්චර active කියනවා කියලා බන්නවා. හැබැයි ඒක item විකිනෙන්නේ නැහැ. සමහර වෙලාවල listings 1000ක් දාලා තියෙනවා. හැබැයි item sell
sell වෙන්නේ. ඉතින් මම බොහොම අඩුවේ manage කරගත්තා මගේ PayPal එකත් බේරගෙන මම කොහොමද මේක ඉදිරියට කරන්න කියලා. ඉතින් බලන්න මගේ perform කරන listings අපේ මට මතකද 300ක් වගේ තියෙන්නේ නැති. ඒකෙත් මම 250 ගාන 260 ගාන තමයි මම maintain කරේ. මම 40ක් extra තියා ගන්නවා. මොකද auctions වලට අවශ්‍ය නිසා. එතකොට ඒකෙත් තියෙනවා auctions 13ක් run වෙනවා. මට item sell වෙලා ඇවිල්ලා නැතිවක් තියෙනවා. ඉතින් මේ හැම එකකින් බලන්න මම sold quantity වැඩ කරන්න යනවා. ඉතින් මේක බෙදලා බැලුවත් ඔයගලන්ට පෙනේ සාමාන්‍යයෙන් average එක $9ක් වගේ තමයි item එකට. හැබැයි $9.80 high end තිබ්බා mid ඒ කියන්නේ මධ්‍යම ප්‍රමාණය ඒවා තිබ්බා අඩුම ඒවා තිබ්බා. මම එක කියනම 799 options උත් දානවා මේ දවස්වල. අදටත් දානවා මම. අද බොහොම අඩුවෙන් දාන්නේ මොකද ඒක මට්ටමකට show එක තියෙන නිසා. මම ඒක හැම වීඩියෝ එකකම කියන්නේ. දැන් ගොඩාක් කට්ටිය හිතනවා 799 දාලා අපිට profit නැතුව පාඩුවෙන් කරන්නේ මොකද? ඇයි මේක කරලා අපිට හරියයිද? මම කියන්නේ කියන්නේ පළවෙනි මාස තුන බොහොම focus කරගෙන profit එක නෙමෙයි ඔයා මේක establish වෙනවා කියන එක. establish වෙනවා කියන්නේ වාගේ ෆවුන්ඩේෂන් එක හරියටම එලා ගන්න එක තමයි. ඉතින් ඒකෙන් පුලන් ගොඩාක් උඩට ගන්න ඔයාගේ ස්ටෝර් එක. මෙතන මේ අපි ඔළුව වලට දාලා තියෙන්නේ මේ ඉක්මනට සෙල් කරලා ඉක්මනට මේකක් අරගෙන ෆොටෝ එකක් දාලා මේව පෙන්වන්නේ. ඒවා ඇත්තටම මේව සුරංගනා කතා. ඒව පස්සේ දුහන්න එපා. මම කියන්නේ ඒකයි. ඉතින් මේක බලනවනම් මා විශ්වාස කරලා බලන කෙනෙක්ට තමයි කියන්න ඕනේ. නැත්නම් නොබලන කෙනෙක්ට කියලා නැහැ. ඒකයි මම ඒවා මේ කියන්නේ මොකද පෝස්ට් එක වුණත් මම එහෙම කියන්න කැමති නැති නිසා. ඉතින් ඒ දේවල් පස්සේ දුහන්න නැතුව මේ ප්‍රැක්ටිකල් බලන්න. මේ මම කරපු ප්‍රැක්ටිකලි කරපු දේවල්. ඉතින් මේ වලින් තමයි මේ 2018 වෙනකොට මගේ මේ ස්ටෝර් එක තමයි දැන් මම කන්වර්ට් කරලා තියෙන ඇඩල් ස්ටෝර් එකටත් මේ තියෙන ස්ටෝර් එක. ඉතින් මේකෙන් හදපු එක තමයි අප් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම පේනවා මාර්තු 9 වෙනිදාට එතකොට දවස් 7කට ගිහිල්ලා තියෙනවා. එතකොට මගේ sales තව වැඩි වෙලා තියෙනවා 9000 ගානකට 8000 ගානේ. items all quantity එකත් වැඩි වෙලා තියෙනවා. unsold එකක් වැඩි වෙලා තියෙනවා. ඉතින් බලන්න මේ දෙපැත්තෙම තුන් පැත්තෙම මම දෝලණය වී කරන්නේ. මගේ item හැමදාම sale ඒ කියන්නේ හැමදාම item එක sell වෙනවා කියලා දෙයක් නැහැ. ඒක මගේ කවදාකවත් වෙන්නේ නැහැ. ඒ කරන්නේ මම magic කාර්යයකුත් නෙමෙයි. එහෙම magic කාර්යය නම් ඉන්න විදියකුත් නැහැ. මොකද දාන item sell වෙනවා නම් eBay එකෙන්ම award එකක් දෙන්න ඕනේ මේ පුද්ගලයාට ගොඩක් හොඳ strategy එකක් තියෙනවා කියලා. එහෙම නෑ. අදටත් මම item 10ක් දැම්මොත් මගේ එකෙන් 6ක් 7ක් sell වෙලා 3ක් sell එක නැති වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන්. හැබැයි මම මාස 3ක් එක බලනවා. ඉතින් මේ strategies ටික මේකේ ඇතුලේ දැන් කෙනෙක් මගෙන් අහලා තිබ්බයි ඊයේ post එකේ මේ දාපු item මොනවාද කියලා. item හොයනවා කියන මනස ඔයා හදාගන්න ඕන. ඔයා පරාදයි. ඔයා item හොයන්න නෙමෙයි ඔයා strategy එක follow කරන්න ඕන item එකක් වලට විකුණ ගන්න පුළුවන්. ඉතින් හිතන්න පරදින්න අපි ලෑස්ති වෙන්න ඕන දිනන්න ඕන. right? If you want to win you should be ready to lose. ඔයා පරදින්න අනිවාර්යයෙන්ම හිතා ගන්න ඕන. ඉතින් හැම එකකෙම වගේ තමයි අපි හරියාකාර genuine විදිහට දෙයක් කරනවා නම් අපිට පටන් ගන්න බොහොම කටුකයි. කවුරු හරි කියනවා නම් මේක සුන්දර දෙයක් කියලා ඒක බොරුවක්. එහෙම සුන්දර දෙයක් නෑ. මේක කටුකයි. මේක කටුක බව හරියට අත්විඳගෙන ඉදිරියට යන කෙනා තමයි මේක දිනන්නේ. හැබැයි සුරංගනා කතාවක් වගේ මේක කියන කෙනා අනිවාර්යයෙන්ම මාසෙන් දෙකකින් කරගන්න පුළුවන්. හැබැයි එයාට කොන්ස්ටන්ට් ඉදිරිය කරන්න බැරි වෙනවා. හැබැයි එයාගේ ඔළුවට පොණ විෂ ටික තමයි යාට ඉතුරු වෙන්නේ. එයා විෂ පැත්තම තමයි යන්නේ. ඉතින් ඒක හැම වෙලේම හිතන්න හැම වෙලේම තමන් හොඳ දෙයක් කෙනෙක්ට දෙනවා නම් හොඳ දෙයක් කෙනෙක් ගන්නවා. තමන් වැරදි දෙයක් කෙනෙක්ට දෙනවා නම් එයා වැරදි දෙයක්මයි ගන්න. ඒ දෙන කෙනා දන්නේ නැහැ එයා වැරදි දෙයක් දෙන්නේ කියලා. මොකද එයා දන්නේ ඒක හොඳක් කියලා. හැබැයි අපේ මනසක් දීලා තියෙනවා මනසෙන් හිතන්න ඇයි ඔයා මේක කරන්නේ? මොකද්ද මෙතන වෙන්නේ? මොනවාද ඔයා විකුණන්නේ? ඇයි මේවා විකුණන්නේ? මොකද්ද ඔයාගේ ටාගට් එක? එයාගේ ටාගට් එක මොකද්ද? අන්නේ හැම එකම තර්කානුකූලව හිතන්න. ඔයාට පුළුවන් වෙයි හරියටම ඔයා යන මාර්ගය සකස ගන්න. right මාර්තු 25 ඊට දවස් 16කට පස්සේ තවත් වැඩිලා තියෙනවා. දැන් මෙතනදී බලන්න මම මාසෙන් මාසෙට පොඩ්ඩක් මේක 60 මීටර අප් වෙනවා. හැබැයි මම ලොකු quantities ගිහිල්ලා නැහැ. මොකද PayPal එක බේර ගන්න තෝරන නිසා. ඒ දවස් වෙනකොට මේකට USA PayPal එක මම කනෙක්ට් කරලා නැහැ. දැන් නම් කනෙක්ට් කරලා තියෙන්නේ. මම 2019 වල වගේ මම කනෙක්ට් කරේ මේ account එකට. ඉතින් ඒ දැන් තමයි ඒක ටිකක් මීට වඩා වැඩි වෙන්නේ. හැබැයි ඒ දවස්වලත් 9000 කියන එකේ මම ගොඩාක්ම එහෙට මෙහෙට දෝලණය වී එක තැන තමයි හිටියේ. මොකද ඒ දවස්වල PayPal එකක් restrict වෙලා හදන්න කියන එක මම දන්නේ නැහැ.
මම PayPal වල දාන්න එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. දැන් වෙනකොට සාමාන්‍ය දෙයක් දාන්න හැබැයි ගොඩක් ලොකු දෙයක් නෙමෙයි. හැබැයි ඒ දවස්වල මම කිසි දෙයක් දන්නේ නැහැ. ඇත්තටම ඕගොල්ලන්ට තියෙනා වගේ බය මට තිබ්බා. හැබැයි මම ප්ලෑන් එකක් මම ස්ට්‍රැටජි එකට ෆලෝ කරලා කරා රයිට්. මේ මාසේ මට මේ අවශ්‍ය ටික මෙච්චරයි මම කරන්නේ. මෙතනින් එහාට මම සේල්ස් කරන්න මට හැකියාව තිබ්බා. ඉතින් මම eBay එකට කවදාවත් කතා කරලා මේ account එකේ මම ඉල්ලලා නැහැ මෙච්චරක් මට ඕන කියලා. ඉතින් මම ඒකත් එක්ක දෝලණය කරලා තිනා. ඊට පස්සේ දැන් වෙනකොට ගොඩක් මේ තියෙනවා මේ selling capacity එක. මම හිතන්නේ 2019 වල මේකේ එක දිගට වැඩි වුණා මේ selling මේ enhance වුණා. මේකේ මම 350 හරි 300 හරි තමයි මම හිතන්නේ තිබ්බේ. මම කලින් කිව්වා මට ඇත්තට මතක නැහැ. මොකද මේ ඒ දවස්වල හරි sold quantity එක වැඩි වෙනවා amount එක. එතකොට active listings ටිකත් සාමාන්‍යයෙන් එක පරිමාවක තමයි තියෙන්නේ. හැමතිලෙම බලන්න unsold කියන එක මගේ වැඩිත් වෙනවා. මොකද මම හැම එකක්ම try කරන නිසා. right අන්තිම දෙක දවස් දෙකම ඇවිල්ලා අප්‍රේල් 17 අප්‍රේල් 18 දැන් මම sold එක වලින් මම ටික ටික උඩට යනවා. ඔයගොල්ලෝ බැලුවම පේන්නේ හැම එකේම sold quantity එක උඩ යනවා. right ඒක අඩු වෙන්නේ නැහැ. ඉතින් sold quantity උඩ යනවා කියන්නේ මම හැම item එකක්ම sell කරන්න බුලාන් තරම් try කරනවා. මගේ sell කරන්න බැරිව මම අයින් කරනවා. ඉතින් මගේ videos වල පිටිපස්සට ගිහිල්ලා බැලුවොත් කෙනෙක් මාව follow කරනවා නම් තේරෙයි මම කියන strategies weekend වල try කරන්න, මාස තුන sell වෙන්නේ නැත්නම් අයින් කරන්න, prices adjust කරන්න. මේ මට offers උත් ඇවිල්ලා මෙතන. ඉතින් මේව ඇතුළේ ගොඩාක් කතා තියෙනවා. ඉතින් මම ඉස්සරහටත් මේව බෙදා ගන්න. මොකද මට ඊයේ post එක දැම්මම පස්සේ හිතුනේ තව මගේ සංගවිච්ච දේවල් තියෙනේව තමයි උතනින් එළියට ආවේ. ඉතින් තවත් මගේ දේවල් තවත් අන්ලොක් වුණා වගේ තමයි මේ දේ. ඉතින් තව ස්ට්‍රැටජිස් තියෙනවා. ඉතින් මම ඒවත් බෙදා ගන්නවා. ඒකට පටන් ගන්නමක් විදිහට තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. බලමු ස්ට්‍රැටජිස් කියලා වෙනම ප්ලේලිස්ට් එකකුත් හදලා ඒකිනුත් මම සපෝට් එකක් දෙන්නම්. ඉතින් මේ හැම සපෝට් එකක්ම ඔයගලන්ට අත ළඟ තියෙන්නේ. ඉතින් මම සෙල් කරන කෙනෙක් විදිහට 2012 වල ඉඳන් 2000 මේ කාලේ වෙනකොට තමයි මම හරියාකාර එක පැත්තකට වෙලා මේක ෆුල් ටයිම් කරන 2015 ඉඳන් වෙලා 2018 වගේ වෙනකොට තමයි ටිකක් පීක් එකට වගේ එන්න පටන් ගත්තේ. ඉතින් ඒ කාලේ වෙනකොට ඒ අත්දැකපු දේවල් මම කරපු වැරදි හැමදේම බෙදාගෙන තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඇත්තටම වාසනාවන්තයි ඒක තියෙන නිසා. මගේ channel එක විතර නෙමෙයි තව channel වලුත් ඒව බෙදා ගන්නවා. හැබැයි මම කියන්නේ මේකේ බැහැලා කරන්න ඕනේ. ඉතින් මගේ උදාහරණ වලට මම sessions වලත් කියන්නේ එකයි YouTube එකෙන් පීනන්න ඉගෙන ගන්න පුළුවන්. හැබැයි theoretical විතරයි. ඔයා පීනනෝ නම් ඔයා pool එකකට හරි කොහෙට හරි ගඟකට හරි බැහැලා තමයි පීනන්න ඕන. ඉතින් ගොඩාක් කට්ටිය ඉන්නේ YouTube එකෙන් පීනන්න කියලා දෙන හැබැයි පීනන්නේ නැහැ. එක්ක පීනන්න ගිහිල්ලා රෙස්ට්‍රික්ට් වෙලා එක්ක බෑන් කරලා අන්න ඒ වගේ. ඉතින් මම නොකියන ඒවා ඔයගොල්ලන්ට තේරෙන්න ඕන. ඔයගොල්ලෝ මේ ෆීල්ඩ් එකේ ඉන්න ඕන. ඉතින් මම පීනන කෙනෙක්, මම හැමදාම පීනන කෙනෙක්. මම ගල්පාරවල වැඩි පීනන කෙනෙක්. ඉතින් වෙන්නේ මොනවද කියලා මම දන්නවා. වෙන්න තියෙන්නේ මොනවද කියලා මම රිෆර් කරනවා. හැබැයි මම මේ දිවස් තියෙන කෙනෙක් නෙමෙයි. හැබැයි මට මේ හැම සිටුේෂන් එකක්ම හොඳට රීඩ් කරන්න පුළුවන්. මොකද මම මේ ෆීල්ඩ් එකේ ගොඩක් කාලෙ ඉන්න නිසා ඒකෙන් කියන්නේ මම අර කතා කරන භාෂාවේ පොරක් නෙමෙයි. මම හැබැයි මම ඇනලයිස් කරලා මම හරියාකාරව මේ ගේම් එකේ ඉන්න කෙනෙක් විදිහට මේක බෙදාගන්නෙත් එකයි මේක ප්‍රැක්ටිකලි ඔයගලන්ට කොච්චර කරන්න පුළුවන්ද කියන කොන්ෆිඩන්ස් එක ඒක ගන්න. ඔයගලන්ට අතහරින්න හිතෙනවා නම් දැන් මේකෙම හිතනවා කොච්චර ඉවසීමෙන් මේක කරලා තියෙනවද කියලා. ගොඩාක් විසලා තියෙනවා මේක මේ තත්ත්වයට ගන්න. ඉතින් අද වෙනකොට ඒකේ ඵල දරලා තියෙනවා. ඒ ඵල තමයි ඔයගලන් එකක් බෙදාගන්නේ. එතකොට මම සාමාන්‍යයෙන් account එකක් බැලුවමත් මට කියන්න පුළුවන් වෙන එක මට මැජික් කියන්නේ නෙමෙයි මේව කරලම මම දන්න නිසා. ඉතින් අද වෙනකොට ඔයගලන්ට මේ හැම වෙලාවෙම අතලඟ තියෙනවා. ඉතින් ඒවා හරියට යූටිලයිස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ channel එකෙන් මේ පිළිබඳව ඔයගලන්ට ලොකු මේ දේවල් ටිකක් ලැබෙයි මේ channel එකේ. ලැබිලා තියෙනවා අද වෙනකොට. හැබැයි තව මට වීඩියෝ 1000ක් නෙමෙයි 2000 නෙමෙයි 3000ක් හරි කරන්න පුළුවන් මේ තියෙන contents වලින්. ඉතින් ඉදිරියට මේ හැම content එකම කරනවා. පුළුවන් තරම් කාලයක්. ඉතින් මේ තියෙන උදව් වලින් ඕගොල්ලෝ උණු ගොඩ නැගිලා ඉදිරියට යන්න. හිතන්න අද වෙනකොට අද දවසේ ඉඳන් අවුරුද්දක් එහාට යනකොට ඔයා මාසෙට කීයක් earn කරනවද කියලා ඔයා අදම plan කරන්න. ඔයාට අනිවාර්යයෙන්ම ඒක කරන්න පුළුවන්. මේ හැම එකක්ම මේ screenshot එකක් දාලා තියෙන්නේ. ඔයා motivate වෙන්න. ඔයාට අද අතරින් හිතෙනවා නම් තව දවසක් කරන්න. ඉවසන්න. හෙට අතරින් හිතෙනවා තව දවසක් කරන්න. ඉවසන්න. අනිද්දා අතරින් හිතෙනවා තව දවසක් කරන්න. ඉවසන්න. ඔයාට අනිවාර්යයෙන් මේක කරන්න පුළුවන්. මට වැරදිලා මටත් හරි ගියා නම් මට කරන්න පුළුවන් වුණා නම් ඔයාටත් කරන්න පුළුවන්. Spend more time prepare for sale. ගොඩාක් මේකට වෙලාව යොමු කරන්න. ඔයා වෙනුවෙන් වැය වෙන්න ඔයාව සූදානම් කරගන්න. මේක අතාරින්න තියෙන ගේම් එකක් නෙමෙයි. දිගටම කරගෙන යන්න පුළුවන් ගේම් එකක්. හැබැයි ඔයා හරියාකාර කරන්න. If I can,
you also can. මට පුළුවන් නම් ඒක ඔයාටත් පුළුවන්. ඒකේ කිසිම දෙයක් නැහැ. මම වෙනම පුද්ගලයෙක් නෙමෙයි. මමත් ලේමස් ඇටනහර තියෙන ඔයා වගේම මිනිස්සෙක් විතරයි. වෙන කිසිම දෙයක් නැහැ. මට තියෙන අත්දැකීම් විතරයි. මමත් ඔයා වගේ සාමාන්‍ය මිනිස්සෙක්. හැබැයි මම ගොඩක් ඉවසුවා. මම ගොඩක් genuine. Be patient, be genuine. ඔන්න ඔය දෙක ඔයාගේ නළල උඩ තියාගන්න පුළුවන් නම් ඔයාගේ පිටිපස්සෙන් sales එකේ success කියන දේ පිටිපස්සෙන් වැටෙයි නැගිටින්න. නැගිටින්න. වැටෙයි නැගිටින්න. ඔන්න ඕක හැම වෙලෙම කියන්න අනිවාර්යයෙන්ම ඔයාලට ප්‍රශ්න මොනවද තියෙන්නේ කියලා හිතේ. ඒ ප්‍රශ්න නෙමෙයි. right? හිතනවා දේවල් ගොඩක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මට ඇත්තටම සතුටුයි ඒක බෙදා ගන්න උන හැකියාව ලැබුණ එකක්. ඒක මට පෙනුන එක ගැනත් මම සතුටු වෙනවා. මොකද මම කවදාකවත් හිතන් හිතුවේ නැති පාර්ට් එක අන්ලොක් වෙලා තමයි මේ ටික කරේ. එදා පෝස්ට් එක දැම්මේ. ඉතින් ඉදිරියටත් ඒ වගේ බෙදා ගන්නම්. ගොඩක්ම මතක තියාගන්න සේල් එකට වඩා කස්ටමර් ගැන හිතන්න. කස්ටමර් ගැන ફોකස් කරන්න. මේ හැමදේම රඳා පවතින කස්ටමර් මත. right? ගොඩක් දෙයක් ගන්න පුළුවන් ඇති කියලා හිතෙනවා. මට ඉවර කරන්නත් කැමති නැහැ. තව කියන්න පුළුවන්. හැබැයි ඒක කියන්න තව මාතෘකාවක් යටතේ කියන්න. එහෙනම් බොහොම ස්තුතියි. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ ඊපැල් hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක, යක්ෂයා group එක මේ හැම එකටම යොතිලා දැනුම වර්ධක ඉදිරියට යන්න. එහෙනම් all the very best. Bring model to Sri Lanka. Happy selling.